සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. අද මේ වීඩියෝ එකෙන් අරන් ආවේ Vivo සමාගමේ latestම mid range එකේ තියෙන Vivo Y51 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඇත්තට මේක ආසන්න වශයෙන් 52990කට වගේ වට ලංකාවේදී මිලදී ගන්න හැකියාව තියෙනවා. හැබැයි මේ ගානට මිලදී ගන්න තියෙන අනිත් ෆෝන් එක බැලුවයින් පස්සේ 8GB RAM එකක් තියෙන ෆෝන් මේ වගේ මුදලකට ගන්න තියෙන්නේ ෆෝන් දෙක තුනක් වගේ ප්‍රමාණයක් තමයි ලංකාවේ ඇතුළේදී. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකේ මෙන්න මේ ෆෝන් එකේදී ගොඩක්ම highlight features කිහිපයක් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. මම කලින් කිව්වා වගේ 8GB RAM එකක් එක්ක 128GB ROM එකක් තියෙනවා. ඒ වගේම ෆ්ලැග්ෂිප් මට්ටමේ කියලා කියන්න පුළුවන් ඩිසයින් එකක් සහ 48 මෙගාපික්සල් ට්‍රිපල් කැමරා සෙටප් එකක් සහ මිලිඇම්පියර් හව 5000ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක් මේ ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකේ මෙන්න මේ අලුතෙන්ම රිලීස් වෙලා තියෙන Vivo Y51 කියන ස්මාර්ට්ෆෝන් එකේ සම්පූර්ණ ෆීචර්ස් සහ ස්පෙસિෆිකේෂන් ගැන මේ වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මේ ෆෝන් එකේ බොක්ස් එක ගැන කතා කරොත් Vivo සමාගමේ තියෙන හැම ෆෝන් එකකටම එන බොක්ස් එකේ විදිහේ නිල් පාටින් සහ සුදු පාටින් මෙන්න මේකේ බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ බොක්ස් එකේ පිටිපස්සේ මේ ෆෝන් එකට අදාළ main key features කීපයක් සඳහන් කරලා තියෙනවා. බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් බොක්ස් එක ඕපන් කරොත් තවත් එක්ස්ට්‍රා බොක්ස් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ බොක්ස් එක ඇතුලේ SIM register tool එක, paperworks වලට අමතරව TPU case එකක් තියෙනවා. ඊට පස්සේ USB Type C කේබල් එකක් සහ 18V fast charger එකක් එක්ක තවත් 3.5mm headset එකකුත් මේ box එකේම include කරලා තියෙනවා. බලා ගන්න හම්බ වෙනවා. කොහොම වුණත් දැන් එන ෆෝන් වල වගේ මෙන්න මේ hand speaker නම් කොහොමවත් බලා ගන්න හැකියාව නැහැ. ඊට අමතරව දැන් මේ ළඟකදී ඉඳලා එන්න පටන් ගන්න ෆෝන් වල charger එකක්වත් අඩුම තරමේ include වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ මුදලකට ගන්න පුළුවන් මෙන්න මේ ෆෝන් එකේ box එකේ අපිට ෆෝන් එකට අවශ්‍ය කරන හැමදේම මේගොල්ලෝ ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එක අතට ගත්තොත් මාරම ලස්සනයි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ෆෝන් එකේ කැමරා බම්ප් එකේ ඉඳලා පහළ පැත්තෙන් එනකන් ගොඩක්ම ලස්සන ඩිසයින් එකක්. ලයිට් එකක් එහෙම මේකට වැටුනොත් තවත් ලස්සන විදියට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ තියෙන තවත් යුනික්ම දෙයක් තමයි මේකට දීලා තියෙන කැමරා එකේ ඩිසයින් එක. කොහොමුණත් මේ ෆෝන් එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒත් දෙකම පොලිකාබනේට් උත් මිශ්‍ර වෙලා තියෙන නිසා මේ ෆෝන් එක ඉක්මනින්ම කැඩෙන්න තියෙන සම්භාවිතාවය නම් ගොඩක්ම අඩුයි. ඒත් දෙකම මේ ෆෝන් එකේ තියෙන පෝට්ස් ගැන කතා කරොත් ඩිවයිස් එකේ දකුණු පැත්තට වෙන්න මේකේදී පවර් බටන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ පවර් බටන් එකම තමයි මේකේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක විදිහට වැඩ කරන්නේ. ඒත් එකම වොලියම් රොකෝස් උත් මේ ෆෝන් එකේ දකුණු අත පැත්තේ බලා ගන්න පුළුවන්. ඒත් එක්කම වම් පැත්තෙන් කිසි දෙයක් බලා ගන්න හැකියාව හම්බෙන්නේ නැහැ. නමුත් මේ ෆෝන් එකේ උඩ පැත්තට ගියොත් මේකට තියෙන SIM tray එක දාන්න තියෙන තැන බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ SIM tray එකට 4G SIM දෙකක් දාලා එකපාර මේ SIM දෙකම පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒත් එක්කම මේකට 1TB දක්වා gigabyte එකක් දක්වා තියෙන ඕනම chip එකක් වුණත් දාලා පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ඒත් එක්කම device එකේ පහළට ආවොත් audio port එක ඒ වගේම මේකට එන main microphone එක සහ type C port එකට අමතරව මේකේ තියෙන main speaker එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ බර ගත්තොත් ග්‍රෑම් 188ක් වගේ තමයි ආසන්න වශයෙන් වෙන්නේ. ඉතින් ඒක නිසා එක දිගට තනියතකින් වුණත් ගොඩක් වෙලාවක් මේ ෆෝන් එක පාවිච්චි කරලා කිසිම අමාරුවක් අපේ අතට නම් දැනෙන එකක් නැහැ. ඒත් එක්කම මේකේ thickness එක ගත්තොත් මිලිමීටර් 8.38ක් වගේ තියෙන thickness එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකට වඩා හීනි ෆෝන් එකක් බලා ගන්න ඕන නම් ඔයාට බලා ගන්න හැකියාව තියෙන Vivo V20 ෆෝන් එක තමයි. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් මේකේදී අඟල් 6.58ක Full HD+ Hello Full View කියන IPS LCD ඩිස්ප්ලේ එක තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්ක මේකේ Full HD+ තියෙන නිසා මේකේදී resolution එක විදිහට අපිට බලා ගන්න හම්බෙන්නේ 1080ට 2408 කියන pixel resolution එක. ඒ වගේම 415ක PPI density එකකුත් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ගොඩක් හොඳ zoom details පවා ගොඩක්ම smooth විදිහට ගොඩක් හොඳ colors එක මෙන්න මේ display එකේදී experience කරගන්න හැකියාව හම්බෙනවා. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් මේ ෆෝන් එකේදී අපිට 8GB RAM එකක් එක්ක 128GB ROM එකකුත් බලා ගන්න හම්බෙනවා. ඒත් එක්කම Qualcomm Snapdragon 665 කියන mid range chipset එක මේකේ බලා ගන්න පුළුවන්. ඒත් එක්කම Adreno 610 කියන GPU එක තමයි මේ ෆෝන් එකේ බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක්කම Android 11 එකට බේස් වෙච්ච Vivo ලගේම Fun Touch 11 කියන එකත් මේ ෆෝන් එකේ run වෙනවා බලා ගන්න පුළුවන්.
ඉතින් අපි මේකේ performance ගැන පොඩ්ඩක් කතා කරමු. මේක app එකක් වුණත් open කරොත් app එක මුලින් ඉඳන් open වෙන්නේ නැද්ද? අපි දෙයක් කර හිටියොත් එතනින්දම නැවත රන් වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම multitasking ගත්තත් කිසිම අවුලක් නැතුව ඔයාලට මේකේ multitasking උනත් කරන්න හැකියාව හම්බ වෙනවා. ඊට අමතරව games ගත්තත් කිසිම අවුලක් නැහැ. ඕනම game එක PUBG, Free Fire, Call of Duty මේ වගේ තියෙන ඕනම game එකක් ඔයාලට මේ phone එකේදී කිසි lag එකකින් තොරව play කරගන්න හැකියාව හම්බ වෙනවා. ඒත් එක්කම security එක ගත්තත් මේකෙදි face ID පහසුකම සහ fingerprint පහසුකම බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මිලිසෙකන්ඩ් කිහිපයකින් තප්පරයකට වඩා අඩු කාලෙකින් ඔයාලට මේ features දෙකම අරා එක්ක face ID එහෙම නැත්නම් side mounted fingerprint sensor කරා මිලිසෙකන්ඩ් කිහිපයකදී ඔයාලට මෙන්න මේ phone එක unlock කරගන්න හැකියාව තියෙනවා. ඉතින් අනිත් කාරණාව තමයි මේකේ තියෙන බැටරි එක. ඉතින් මම කලින් කිව්වා වගේ මේකෙදි milliampere hour 5000ක බැටරි එකක් එක්ක 18 watt fast charger එකකුත් බලා ගන්න හම්බ වෙනවා. කොහොමද මේ phone එක charge කරගන්න පැය විනාඩි 45ක් වගේ කාලයක් ගත වෙනවා. නමුත් මේ Vivoලා කියලා තියෙන විදිහට පැයකදී වගේ කාලයකදී මේක full charge කරගන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. කොහොමද පැයකමාරක් වගේ කාලයක් බලන් ඉඳලා මේක full charge කරගත්තත් පාඩුවක් වෙන්නේ නැහැ. මොකද මේකේ බැටරි එක එක දිගට දවස් එකමාරක් වුණත් කාලයක් වාට තියෙනවා. සාමාන්‍ය විදිහට වැඩ කටයුතු කරගෙන දවස් එකමාරක් වගේ කාලයක් වාට මේ ෆෝන් එක පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මේකේ තියෙන මේ වැදගත්ම දේ තමයි මේකේ තියෙන කැමරා සෙටප් එක. ඉතින් අපිට මේ ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ 48 මෙගාපික්සල් AI triple කැමරා සෙටප් එකක්. ඉතින් මේකේ මේන් කැමරා එක මෙගාපික්සල් 48ක් බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේකේ අපේචර් එක 1.79 වගේ තියෙන නිසා low light වලදී වුණත් ගොඩක් හොඳට perform කරනවා බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ මේන් කැමරාවට අමතරව 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් සෙන්සර් එකක් තියෙනවා සහ තව 2 මෙගාපික්සල් මැක්‍රෝ සෙන්සර් එකකුත් මේකෙදි බලා ගන්න පුළුවන්. කොහොමුණත් මෙන්න මේ කැමරා සෙටප් එක ගැන නම් මට කියන්න ඒ හැටි අඩුපාඩුවක් නැහැ. කොහොමුණත් මේකේ තියෙන සෙල්ෆි කැමරා එක ගත්තොත් අපිට මෙගාපික්සල් 16ක සෙල්ෆි කැමරා එකක් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ගොඩක් හොඳ සෙල්ෆි එකක් වුණා මේ සෙල්ෆි කැමරා එක හරවාට කැප්චර් කරගන්න හැකියාව හම්බ වෙනවා. ඒ වගේම වීඩියෝ ගත්තත් full HD වීඩියෝ උනත් ඔයාලට මේකෙදි රෙකෝඩ් කරගන්න හැකියාව තියෙනවා. නමුත් මේකෙදි පොඩ්ඩක් එක්ස්පෝස් එක වැඩි. ඒක නිසා ඔයාලට ගොඩක් එළිය තියෙන තැනකදී මේක වීඩියෝ කරන්න කිව්වොත් ඔයාගේ වීඩියෝ එක පොඩ්ඩක් සුදු පාටට වගේ පේන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයාලට කැමරා එකේ settings වලින් ඒක අඩු කරගත්තොත් කිසිම ප්‍රශ්නයක් නැතුව ගොඩක් හොඳ වීඩියෝ එකක් ඔයාලට මේකෙදි රෙකෝඩ් කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉලෙක්ට්‍රොනික ඉමේජ් ස්ටේබලයිසේෂන් කියන ටෙක්නොලොජි එක තමයි මේකෙදි ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඉතින් මට ඒක ගැන කියන්න ඒ හැටි අඩුපාඩුවක් නැහැ, ප්‍රශ්නයක් නැහැ. මොකද ගොඩක් හොඳට ෆොටෝ එකක් වීඩියෝ එකක් උනත් ගන්න තියෙන නිසා ඒක ඒ හැටි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. කොහොම වුණත් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් වලට ගන්න තියෙන ෆෝන් වලින් හැම පැත්තෙම ඉස්සරහින්ම තියෙන ෆෝන් එකක් තමයි මෙන්න මේ Vivo Y51 කියන්නේ. ඉතින් ඔයා මොකද මේ ඩිවයිස් එක ගැන හිතන්නේ? ඒ වගේම ඔයා මේ ෆෝන් එක දැනටම පාවිච්චි කරනවද? ඒ වගේම ඔයා මේ channel එකේ වීඩියෝ එකක් බලන්නේ පළවෙනි පාරටද? එහෙනම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා subscribe කරන්න. ඒ වගේම මෙතන එහා පැත්තේ තියෙන bell icon එකක් ඒකුළු touch කරලා all කියන එක දාගත්තොත් මේ වගේ වීඩියෝස් හැමෝටම කලින් ඔයාට නරඹන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඉතින් වීඩියෝ එක කැමති නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. ඊළඟට එක් වීඩියෝ එකේ මේ වගේ අලුත් දේවල් ගොඩක් එක්ක ඉක්මනින්ම හමු වෙමු. subscribe කරලා තියාගන්න.